මගේ නම මෙනුල චමුව. මම ඉස්කෝලේ ගියේ ගම්පහ රෝඩ්, ගම්පහ ගෝතමීයද. විද්‍යාවට ගියේ නදුන් සර්ගේ. ගොඩක් ක්ලාස් වලට ඉස්සෙල්ලා ගියා, ටිකක්වත් සෙට් වුණේ නෑ. වාර විභාග වල ලකුණු තිබ්බේ 20 ගණන් 30 ගණන් වගේ, ඒ කියන්නේ W මට්ටමේ වගේ හිටියේ. මේ සැරේ 2025 බැච් එකේ මම O level ලිව්වා. විද්‍යාවට මට තියෙන්නේ C එකක්. නදුන් සර් තමයි එතෙන්ට ගෙනාවේ, එතෙන්ට එන්න පාර පෙන්නුවේ. ගොඩක් සතුටුයි ඒකට. මට W මට්ටමේ හිටපු මාව C එකක් වගේ ලොකු තැනකට ගත්තා. දැනටත් මේ ඔය 26 බැච් එකේ මේ නංගිලා මල්ලිලාට මට කියන්න තියෙන නදුන් සර්ගේ යන්න දැන් වුණත් පාඩු නෑ. ගියාට මාසෙන් දෙකෙන් වගේ රිසල්ට් එක උඩට ගන්නවා. සර් කියන වැඩ ටික හරියට කරොත් කොහොමත් ඒ එක ෂුවර්. නදුන් සර් තමයි ඉතින් මේ පාර පෙන්නුවේ. විද්‍යාවට විතරක් නෙමෙයි හැම විෂයකටම එයා ඒ විදියට කිව්වා. එයාගේ ප්‍රශ්න හදන වැඩේ තමයි ගොඩක් මේ හොඳටම තිබ්බේ. ඒක කරොත් කොහොමත් ඒ එකක් ෂුවර්. එයා කිව්වා හැම විෂයකටම ඒක කරන්න කියලා. එහෙම ඉතින් W මට්ටමේ හිටපු මාව C එකකට ගත්ත නදුන් සර්. ඔයගොල්ලන්ටත් මම කියන්නේ ඔය එක එක තැන් වලට යන්න එපා. ගොඩක් හෝල් ක්ලාස් වලට ගියාට කිසි වැඩක් වෙන්නේ නෑ. සල්ලි විතරයි බොරුවට. නදුන් සර්ගේ යන්න, නදුන් සර් හොඳයි. මට එච්චරයි කියන්න තියෙන්නේ. Thank you.